ඔබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Amazon affiliate website එක ගැන. එකෙන් කොහොමද ඔයගොල්ලෝ සල්ලි හොයන විදිය ගැන. මේක ගැන ඔයගොල්ලෝ සමහර කට්ටිය දන්නේ නැති, සමහර කට්ටිය දන්නේ නැතුව ඇති. මේ ගැන මම ඔයගොල්ලන්ට අද සියලුම දේ කියලා දෙනවා. ඒ වගේම මේක මේ කමිෂන් වලින් සල්ලි හොයන්න පුළුවන් ලේසිම, ඒ වගේම ඔයගොල්ලන්ට තියෙන විශ්වාස කරන්න පුළුවන් වෙබ්සයිට් එක. මොකද මේක Amazon වෙබ්සයිට් එකෙන් කරන එක. එතකොට ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට මේක පළවෙනිට ඔයගොල්ලෝ මේකේ account එකක් හදා ගන්න ඕනේ. ඒකට ඔයගොල්ලෝ යන්න ඕනේ Amazon affiliate කියන වෙබ්සයිට් එකට. මේකේ ඔයගොල්ලන්ට මේ Amazon associate center කියලා තියෙනවා. ඒකට යන්න. ඒකට ගිහිල්ලා ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේකේ account එකක් හදන්න ඕනේ. මේකේ ඔයගොල්ලෝට විස්තර ටික තියෙනවා. මේකේ ඔයගොල්ලෝ sign up වෙන්න ඕනේ account එකක් හදන්න. එතකොට මේකේ මගේ දැන් මේ username and password එකයි ඉන්නේ. මේකේ ඔයගොල්ලන්ට අලුත් account එකක් හදන්න මෙතන create your Amazon account කියන එකට යන්න ඕනේ. ඒකල ඔයගොල්ලන්ගේ details දීලා ඔයගොල්ලන්ට මේකේ account එකක් හදා ගන්න පුළුවන්. සාමාන්‍ය හදන විදියට තමයි. මේක ඊට පස්සේ verification period එකක් එනවා පොඩි කාලයක්. ඒකේ ඔයගොල්ලෝ account එක verify කරාට පස්සේ ඔයගොල්ලන්ට account එක create කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගොල්ලෝ Amazon එකේ Amazon website එකට යන්න ඕනේ. Amazon website එකේ ඔයගොල්ලෝ පේන ඇති ඔයගොල්ලන්ට මේ එක product තියෙනවා. මේ product ඔයගොල්ලෝ promote කරන එක තමයි කරන්න ඕනේ. දැන් අපි මේ laptop එකට යමු. හරි, මේකේ මේ laptop එක ඔයගොල්ලන්ට පේනවා ඇති $263යි. එතකොට මේක ලංකාවට නෙවෙයි ගොඩක් ඔයගොල්ලෝ target කරන්න ඕනේ USA වගේ පිටරට audience එකට. මේ Amazon එකේ ඔයගොල්ලන්ට තියෙන දේ තමයි Amazon එකේ 80%ක් විතර USA based මේ customers ලා ඉන්නේ. එතකොට ඔයගොල්ලෝ පුළුවන් තරම් එහෙට තමයි මේක promote කරන්න ඕනේ. එතකොට ඔයගොල්ලන්ට එහෙට promote කරන්න පුළුවන් YouTube channel එකක් හරි මොකක් හරි social media group එකක් තියෙන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලන්ට Facebook එකේ නිකන් ඒ audience ඉන්න group වලට ඔයගොල්ලන්ට මේක share කරොත් ඔයගොල්ලන්ට මේකේ ලොකු income එකක් ගන්න පුළුවන්. මේක ලංකාවට ලොකුවට ලංකාවේ audience එක ලොකුවට match වෙන්නේ නැහැ. මොකද ලංකාවේ කට්ටිය Amazon එකෙන් ගිහිල්ලා බඩු ගන්නවා අඩු. හරිද? ඒක ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. මේක ඔයගොල්ලෝ අපි හිතමු මේ product එක තමයි දැන් ඔයගොල්ලෝ මේ promote කරන්න යන්න ඕනේ. එතකොට මේකේ ඔයගොල්ලෝ යන්න ඕනේ. එතකොට මේ product එක ඔයගොල්ලෝ promote කරන්න ඕනේ. මේකේ ඔයගොල්ලෝ ඉස්සෙල්ලා sign in වෙන්න ඕනේ. දැන් මම කලින් account එකේ sign in වෙනවා. හරි. දැන් sign in වුණ ගමන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන අලුත් බාර් එකක් ආවා. මේ බාර් එක තමයි ඔයගොල්ලන්ගේ Amazon affiliate බාර් එක. ඒකට මේකේ ඔයගොල්ලන්ට කරන්න ඕනේ ඔයගොල්ලන්ට image එකක් විදියට ගන්න, text එකයි image එකයි විදියට ඔයගොල්ලන්ට මේ ගන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ගේ website එක හරි ඔයගොල්ලන්ට promote කරන්න පුළුවන්. මේක text image විදියට ගන්න පුළුවන්. නැත්නම් image එකක් විදියට විතරක් ගන්න පුළුවන්. මේ image එක නැත්නම් ඔයගොල්ලන්ට text එකක් විදියට මේ link එක ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට තියෙන මේ link එක ඔයගොල්ලන්ට පොඩි විස්තරයක් එක්ක ලස්සන විස්තරයක් දාලා share කරන්න තියෙනවා. එතකොට මේ share කරාට පස්සේ ඔයගොල්ලන්ට ඒගොල්ලෝ ගිහිල්ලා buy කරාට පස්සේ website එකකින් ඔයගොල්ලන්ට මේකෙන් commission එකක් එනවා. ඒක තමයි මේ දේ සරලව. ඒ වගේම මම ඔයගොල්ලන්ට අද පෙන්නන්නම් මම මේකෙන් earn කරපු ඒවා. ඒ වගේම මේකෙන් කොහොමද අපි සල්ලි withdraw කරන්නේ කියලා. එතකොට මේක ඉස්සෙල්ලා මම පෙන්නන්නම් මම මේක share කරපු ඒවා. මේ මම share කරපු ඒවා මෙතන තියෙන්නේ. මෙතන මේ මම ඒ ගැන වීඩියෝ එකක් කරලා ඒක share කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ තියෙන ඒවා ගැන මේ Amazon affiliate link එක තමයි මෙතන තියෙන්නේ. ඊළඟට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම මේක ඒවා මගේ මේ Amazon affiliate account එකේ මම ඉන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ හැම මාසෙම වගේ මට income එකක් passive income එකක් තියෙනවා. මේකේ එකම දේ තියෙනවා ඔයගොල්ලෝ $10ක් වෙන්න ඕනේ මේකේ ඒගොල්ලෝ ඔයගොල්ලන්ට payment එක එවන්න. මේක $10 වෙනකන් ඉඳලා තමයි ඒගොල්ලෝ payment එක එවන්නේ. ඒක ඔයගොල්ලන්ට ලොකු කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ.
මේකට ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ Payoneer account එකක් හදලා ඒක link කරන්න පුළුවන්. Payoneer account එකක් හදන විදිය ගැන විස්තර මම මේ අපේ channel එකේ මම ඔයගොල්ලන්ට Payoneer account එක ගැන සම්පූර්ණ විස්තර දීලා තියෙනවා. මේ වීඩියෝස් වලින් ඔයගොල්ලන්ට Payoneer account එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම හරි. දැන් මම මේ ඉන්නේ මගේ Payoneer account එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ 27 පෙබරවාරි payment එක ඇවිල්ලා තියෙනවා Amazon affiliate එකෙන් $35ක්. හරිද? මේකේ ඔයගොල්ලන්ට fee එකක් කැපිලා තියෙනවා. $1 fee එකක් කැපෙනවා. එතකොට මට $35ක් ඇවිල්ලා තියෙනවා. මේක ඔයගොල්ලන්ට දැන් ඇත්තටම මම මේ $36 මේ $35 මට ආවේ මම කිසිම දෙයක් කරන්න නැතුව මම කලින් share කරපු link වලින්. මම කිසිම දෙයක් කරේ නැහැ. $35 මට මොනවත් කරන්න නැතුව commission තමයි ආවේ. මේක ඔයගොල්ලෝ තව promote කරන්න ඔයගොල්ලන්ගේ income එක වැඩි වෙනවා. මේ ටික තමයි මට ඔයගොල්ලන්ට මේ Amazon affiliate program එක ගැන කියන්න ඕනේ. ඔයගොල්ලන්ට මේ සම්බන්ධව තව මොන හරි දැනගන්න තියෙනවා නම් පල්ලෙහා comment එකක් දාන්න. ඔයගොල්ලෝ ෆෝන් එකේ මම උදව් කරන්න ලෑස්ති. ඔයගොල්ලන්ට මේ වගේ ඒවා කළා ඔයගොල්ලන්ට passive income එකක් ලබා ගන්න පුළුවන්. සියලු දෙනාට සුබ දවසක්.